තව එකක් දෙනවද? මේ ඩයමන්ඩ් මිල්ක් අපේ හදවත සංවේදී කළ සත්‍ය කතාවක්. බඩගිනි නේද? දන්නවද, යුනිසෙෆ් වාර්තාවන්ට අනුව ලංකාවේ දරුවන් දෙදෙනෙකුගෙන් එක් අයෙක් කුසගින්නෙන් පෙළෙනවා. එතකොට එයාලට ඩයමන්ඩ් මිල්ක් අපි රුපියල් මිලියනයක් ඔවුන් වෙනුවෙන් වෙන් කළේ ඒ නිසාවෙන්මයි. මෙම වීඩියෝව ෂෙයා කරන සෑම වාරයකම එම මිලියනයට රුපියල් 200ක් බැගින් අමතරව අප එකතු කරනවා සේම එමගින් එය මිලියන 2ක් දක්වා රැගෙන යාමටද කමෙන්ට්ස් මගින් දුෂ්කර පාසල් ගැන අපට කියන්නටද ඔබට පුළුවන්. ඩයමන්ඩ් මිල්ක් අපි කිරිකෝප්ප මිලියනයක් රට පුරා බෙදා දුන්නා. මේ බෙදා හදා ගැනීමේ සතුට විඳින්නට ඔබේ වාරයයි.